අපි ඉන්නේ මාමලාගේ ගමේ. මේ යන්නේ මේ මැණික් ගඟ, මේ යන්නේ මැණික් ගඟේ පමණයි. මෙවැනි දා ඇත් හදා බැලීමෙන් වළකින්න. Gemunu. රජ්ජුරුවෝ. රජ්ජුරුවෝ. මේ ෂීට් 13 පෙරගෙන ඉන්නේ ආ දැන් මේ. පළවෙනි වතාවට මොන රාගල ඇවිල්ලා. හැලෝ හැලෝ යාළුවනේ. අපි දැන් ඉන්නේ ඉඟිනිමිටිය ඩෑම් එකේ මෙතන අයියනාග දෙවියන්ගේ පිළිමේ ළඟ. ඉතින් අපි දැන් මේ ඉඳන් යනවා. ඒ කියන්නේ ඉඟිනිමිටියේ ඉඳන් අපි යනවා මොනරාගලට. අපි කැබ් එකක් ගත්තා රෙන්ට් එකට. ඉතින් මේ කැබ් එකේ තමයි යන්නේ. බලමු ඉතින් ගමන මොන වගේ වෙයිද කියලා. මේ එහා පැත්තේ තියෙන ඉඟිනිමිටිය ඩෑම් එක. ඉතින් ධනුෂ්ක පුතා තමයි ඩ්‍රයිවිං නම්බර් එකේ ඩ්‍රයිවිං. ඉතින් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු ගමන මොන වගේ වෙයිද කියලා. හැලෝ යන් ගඟට නාන්න. තාමත් නිදි එයාට. දැන් මේ සීතල සෙට් වෙන්නේ නෑ, තාමත් නිදි. හැලෝ නාන්න යන්. මේ ඉන්නේ අපේ ධනුෂ්ක පුතා. එයාට සීතල දැන් මේ ඔරොත්තු දෙන්නේ නෑලු. පළවෙනි වතාවට තමයි මේ පළාතට ඇවිල්ලා තියෙන්නේ. දැන් බලමු එයාගේ බෙඩ්ෂීට් කීයක් පෙරගෙන ඉනවද කියලා ගණන් කරන්නකෝ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි. බෙඩ්ෂීට් කීයද? බෙඩ්ෂීට් 13ක් තියෙනවා. බෙඩ්ෂීට් 13ක් පෙරගෙන ඉන්නේ ආ දැන් මේ. පළවෙනි වතාවට මොන රාගල ඇවිල්ලා. හෙලෝ ගුඩ් මෝර්නිං යාළුවනේ. ඔන්න ඉතින් අපි ඊ රෑ එනකොට ගොඩක් රෑ වුණා. නෑ බොරුවක් කිව්වේ රෑ වුණේ නෑ අපි. කෙලින්ම. අපි ඉතින් හවස 6 විතර වුණා. ඉතින් රෑ ඇවිල්ලා පොඩ්ඩක් සෙට් වෙලා එහෙම වුණාම රෑ 1 විතර වුණා වැඩ ඉවර වෙනකොට. ඊට පස්සේ පොඩ්ඩක් නැගිටලා ඉතින් දැන් තමයි මේ මාමලා ගමේ ඉන්නේ මේ අපේ. මේ තියෙන ඔක්කොම ගම්මිරිස් ගස් තියෙන්නේ. මේ හරියටම මොනරාගල දිස්ත්‍රික්කයත් බදුල්ල දිස්ත්‍රික්කයත් අතර මැද. බදුල්ල දිස්ත්‍රික්කයට කිට්ටුයි. ඔක්කොම ගම්මිරිස් රබර් තියෙන්නේ. අපි රෑ වෙලා එනකොට මෙතන මේ වතුර ගොඩක් තිබ්බා. මේක මුකුත් පේන්නේ නැතුව දැන් නම් වතුර අඩු වෙලා. මොකද්ද පුතේ මේක ආරද? ගඟ නෙමෙයි. මේකට කියන්නේ ආරවල් කියලා. ආර. මං ගඟ පෙන්නන්නම් ඔයාලට. ආ ගඟ තව අර එහෙට තියෙන්නේ. මේ පාරේ කෙලින්ම යන්න ඕනේ. කෙලින්ම යන්න ඕනේ. මේ වාහන එනවා කියලා. නෑ හරි යා. ඔය අයින් වෙන්න මෙහෙට. බස් එකේ ඉඳලා ඇවිල්ලා බස් එක යන්න. මේ යන්නේ මේ මැණික් ගඟ මේ යන්නේ. දැන් මේ ධනුෂ්ක පුතා ඔන්චිලි වාරම් පදිනවා මැණික් ගඟේ. කට්ටිය ඔක්කොම මේ සුරා පොදත් තොල ගාලා ඉන්නේ දැන්. නමුත් සලලුන් නොවේ. සුරා පොදත් තොල කෑවට සලලුන් නොවේ. ඔක්කොම විනෝදෙන් ඉන්නේ කල්පනාවෙන්. මැණික් ගඟේ පමණයි. මෙවැනි දා ඇත් හදා බැලීමෙන් වළකින්න මේ මැණික් ගඟේ විනෝදේ. හූ. ධනුෂ්ක ප්‍රමුඛ ඔලිම්පික් පැසිපියා.. සුරා පොදක් තොල ගෑවහම මේ මාසල ලෙකු වේදු. වේදු සමගම අර සැඟවුණු දක්ෂතා එළියට මතුවෙනවා. සුරා පොදක් මා තොල ගෑ පමණින් මාසල ලෙකු වේදෝ. අදහස ඒක නෙවෙයි. මාසල වෙරි විරිච්චි හරි කියන්කෝ බාල්ජනකේ වඩිත අයියෝ. කලකට බාල්ජන ඌ බැලලා මේ බෑ. අයියෝ අයියෝ සල්ලි. සල්ලි දෙයියන් දුන්නේ ඒවනේ. අවුලක් නෑ..